ආයුබෝවන් මැහුම් මිත්‍රවී මගේ YouTube නාලිකාවට අදත් ඔයාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අපි කොහොමද ගොඩාක් පහසුවෙන් ප්ලේයාර්ඩ් කලිසමක් මහගන්නේ කියලා. ඉතින් මේ කලිසමට අපි ප්ලේයාර්ඩ් කලිසම කියලාත් කියනවා. ඒ වගේම ප්ලාසෝ පෑන්ට් එක කියලාත් කියනවා. ඉතින් තවත් විවිධ නම් වර්ග කිහිපයකින්ම හඳුන්වන මේ කලිසම ගොඩාක්ම පහසුවෙන් මහගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ දේ අපි කරගන්නේ කියලා. වීඩියෝ එක සම්පූර්ණයෙන්ම නරඹන්න කියලා හැමෝටම ආරාධනා කරනවා ඔයාලට මේ පිළිබඳව සම්පූර්ණ දැනුමක් ලබා ගැනීම සඳහා. අද මේ කලිසම පිළිබඳව කියා දීම සඳහා මම මෙන්න මේ විදිහේ කඩදාසියක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩාක් හොඳට පැහැදිලිව මේ දේ කියලා දෙන්න ඕන නිසා තමයි මම මේ කඩදාසිය ආශ්‍රයෙන් ඔයාලට මේක ඇඳගන්නේ කොහොමද කියලා දෙන්නේ. මම මේ අරන් තියෙන කඩදාසි කොළය මේ කලිසම කපා ගැනීම සඳහා ගන්න රෙදි කොටස කියලා හිතුවොත් අපිට මෙන්න මේ දෙපැත්තේ තියෙන බලවාටි දෙක කියලා හිතන්න පුළුවන්. මෙන්න මේ පැත්තට අපිට තියෙන්නේ අපිට අවශ්‍ය රෙදි ප්‍රමාණය. ඒ කියන්නේ අපිට මේ කලිසම සඳහා අවශ්‍ය රෙදි ආර ප්‍රමාණය තමයි මේ පැත්තට අපිට තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අපි මේ රෙදි කොටස තියාගන්න අවශ්‍ය කරන්නේ. එතකොට ඔයාලට ඒ අවශ්‍ය රෙදි ප්‍රමාණය හරියටම තීරණය කරගන්න පුළුවන්. ඒ විදිහට අපි තියාගත්ත රෙදි කොටස මෙන්න මේ විදිහට උසින් දෙකට නැමෙන විදිහට තමයි මේ තියාගන්නේ. මෙන්න මේ වගේ තමයි ඒ කොටස අපි තියාගන්න ඕනේ. රෙදි කොටසේ රෙදි ආර ගණන දෙකට නැමෙන විදිහට තමයි මේ තියාගන්නේ අපි. ඒ විදිහට තියාගත්තට පස්සේ මම ඔයාලට කියන්නම් මේ කලිසම් මසා ගැනීම සඳහා අපිට අවශ්‍ය වෙන මිමි මොනවද කියලා. ඒ සඳහා මට උකුලවට මිම්ම සහ අවශ්‍ය කලිසමේ උස පමණයි මෙහිදී අවශ්‍ය කරන්නේ. ඒ දෙකත් මම මෙන්න මේ විදිහට ලකුණු කර ගන්නවා. ඉතින් මේ කලිසම සඳහා අවශ්‍ය වන රෙදි ප්‍රමාණය ගැන ඔයාලට මම දාලා අදහසක් දුන්නොත් මම මේ අරගත්ත උකුලවට මිම්ම අඟල් 36 සහ උස අඟල් 34 වන කෙනෙකුට තමයි මම මේ කලිසම අද මසා ගන්න හදන්නේ. ඉතින් ඒ වගේ ප්‍රමාණයේ කලිසමක් මසා ගැනීම සඳහා අපිට 60 පළලින් යාර 2.3 කාලක වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් විස්කෝස් වගේ කඩා හැලෙන රෙදි වර්ගයක් තමයි මේ සඳහා වඩා සුදුසු වෙන්නේ. අපිට අවශ්‍ය වනේ රෙදි කොටස මෙන්න මේ විදිහට අරගෙන තියාගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ මේ කොටස අරගෙන අපේ නැම්ම මත තියාගන්න. මෙන්න මේ විදිහට තමයි රෙදි කොටස නමා ගන්න ඕනේ. මේ පිළිබඳව මම මීට කලින් ප්ලේයාර්ඩ් සාය මහන වීඩියෝ එකේදීත් ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් ප්ලේයාර්ඩ් සායක් හෝ ප්ලේයාර්ඩ් කලිසමක් මසා ගනිද්දී අපි මෙන්න මේ විදිහට තමයි රෙදි කොටස තියාගන්න ඕනේ. ඒ විදිහට තියාගත්තට පස්සේ අපිට මෙතන රෙදි කොටස් 4ක් තමයි දකින්න තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ අපේ වම් අත පැත්තට මේකේ නැම්ම හිටින විදිහට හරවාගෙන මේ රෙදි කොටස මෙන්න මේ විදිහට තියාගන්න. මේ කලිසමේදී අපි මුලින්ම ඉනවට මිම්ම ලකුණු කරන්න තමයි මම මේ සූදානම් වෙන්නේ. සාමාන්‍යයෙන් ප්ලේයාර්ඩ් ස්කර්ට් එකක් මසා ගනිද්දිත් ඉනවට මිම්ම ලකුණු කරන ආකාරය පිළිබඳව ඔයාලා මේ වන විටත් දන්නවත් ඇති. අපි ඉනවට මිම්ම ලකුණු කිරීමේදී අපිට ගොඩාක්ම පහසු ක්‍රමයක් තමයි මම අද ඔයාලට මේ විදිහට කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ විදිහට අපේ මේ රෙදි කොටස අපි 4ට තමයි නවාගෙන තියෙන්නේ. එතකොට අපිට මේ එක කොටසක තියෙන්න ඕන කරන්නේ අපේ ඉනවට මිම්ම 4න් බෙදලා එන ප්‍රමාණය තමයි. ඉතින් ඒක ඔයාලට මේ වන විටත් තේරෙනවා ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපි මේ කොටසේ ලකුණු කරන්න ඕනේ. අපේ ඉනවට මිම්ම 4න් බෙදලා එන ප්‍රමාණය මැහුම් වාසිය සමග තමයි අපි ලකුණු කරන්න ඕනේ. ඉතින් අද මේ කලිසම මම සැහැල්ලුවට මසා ගන්නා කලිසමක් නිසා මම මේකට ඉනවට මිම්ම නෙවෙයි උකුලවට මිම්ම තමයි යොදාගන්නේ. ඉතින් උකුලවට මිම්ම මගේ අඟල් 36ක් තියෙනවා. ඒක 4න් බෙදාගත්තාම මට අඟල් 9ක ප්‍රමාණයක් තමයි එන්නේ. ඉතින් ඒ ප්‍රමාණයට මම මැහුම් වාසි සඳහා තවත් අඟලක් සහ තවත් බුරුල සඳහා තවත් අඟලක් එකතු කරලා අඟල් 11ක් විදිහට තමයි මේ දුර හොයාගන්නේ. ඉතින් ඒ අඟල් 11 මම මේ විදිහට ලකුණු කරගත්තා. හරහට ලකුණු කරගෙන ඊට පස්සේ අඟල් 11 එන්න ඕන තැන මම මේ විදිහට ඉහළ සිට මෙන්න මේ වගේ ලකුණු කරගන්නවා. එතකොට මට ඒක වටේටම ඇඳ ගන්න පුළුවන් නිසා තමයි මම මේ විදිහට ලකුණු කරගන්නේ. ඉතින් ඔයාලත් ඔයාලගේ උකුලවට මිම්ම 4ට බෙදලා ප්‍රමාණයට ඒ අවශ්‍ය මැහුම් වාසි ප්‍රමාණයත් එකතු කරගෙන මේ ප්‍රමාණය මේ විදිහට ලකුණු කරගන්න. මේක ගොඩාක්ම පහසුයි. අපිට නැවතත් බෙදා ඉන්න අවශ්‍ය නැහැ. මේ විදිහට කරගත්තාම අපිට ගොඩාක් පහසුවෙන් නිවැරදිම ආකාරයට ඉන රේඛාව ඇඳ ගන්න පුළුවන්.
ඔයාලට තවත් දෙයක් මේ ගැන කියන්න ඕනේ. අද මම මෙහිදී උකුලවට මිම්ම ආශ්‍රය කරගෙන මගේ මේ ඉන රේඛාව සකස් කරගත්තට ඒ විදිහට අකමැති කෙනෙකුට පුළුවන් ඔයාලගේ ඉනවට මිම්ම යොදාගෙන ඒ දේ කරගන්න. ඒ දේ කරගනිද්දී ඔයාලගේ ඉනවට මිම්ම හතරෙන් බෙදලා ඒ එන ප්‍රමාණයට මැහුම් වාසි සහ බුරුල සඳහා තවත් අඟල එකතු කරගෙන ඒ එන ප්‍රමාණයට හරියන විදිහට මෙතන මේ වක්‍රය හදාගන්න ඕනේ. ඉතින් ඉන ප්‍රදේශයෙන් ගොඩාක් ලිහිල්ල අඳින්න අකමැති කෙනෙකුට ඒ විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ කලිසමේ කරු රේඛාව ඇඳ ගන්න තමයි ඊළඟට අපිට තියෙන්නේ. කරු රේඛාව ඇඳ ගැනීමේදීත් ඔයාලට පුළුවන් ඔයාලට මේ ඇඳගත්ත ඉන රේඛාවේ තියෙන ප්‍රමාණයම කරු රේඛාව සඳහා පහත් කරන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ කලිසමක් කරගනිද්දී අපි ඒ තියෙන ප්‍රමාණයම පහත් කරනවට වැඩිය ඒ තියෙන ප්‍රමාණයට වඩා තවංගල් දෙකක් වගේ ප්‍රමාණයක් එකතු කරලා කරු රේඛාව සඳහා අවශ්‍ය ප්‍රමාණය ලකුණු කරගන්නවා නම් අපිට මේ කලිසම ගොඩක් ලිහිල්ව ලස්සනට කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔයාලට ඔයාලගේ කැමැත්තේ හැටියට වෙනස් කරලා කරගන්න පුළුවන්. හුඟක් අය වැරදියට තේරුම් අරගෙන තියෙනවා මැහුම් කියන්නේ මේ අපි කියලා දෙන දේම ඒ විදිහටම කරේ නැත්නම් මේක අපිට කරගන්න බැරි වෙයි අපිට මහ ගන්න බැරි වෙයි කියලා. ඉතින් එහෙම වෙන්නේ නැහැ. මැහුම් වලදී ගොඩාක්ම තියෙන්නේ අපි මූලික දැනුම අරගෙන ඊට පස්සේ ඒ මූලික දැනුම අපිට අවශ්‍ය විදිහට වෙනස් කරලා කරගන්න එක. ඔයාලා යම්කිසි කෙනෙක්ගේ වීඩියෝ එකක් බලාගෙන ඇඳුමක් මහද්දී ඒ කෙනා කරන විදිහටම ඒ දේම කරන්නේ නැතිව ඔයාලා දන්න දේවලුත් ඒකට තව ඇඩ් කරගෙන ඒ විදිහට ඔයාලගේ නිර්මාණයක් විදිහට ඔයාලා කරගත්තොත් ඔයාලගේ දැනුමත් තව වර්ධනය වෙනවා වගේම ඔයාලට ඒකෙන් ලොකු ආඩම්බරයක් වගේම සතුටකුත් ලැබෙනවා. ඉතින් ඔයාලත් ඒ දේවල් අත්හදා බලන්න ඔයාලගේ වැඩ කටයුතු කරගෙන යද්දී ඒක මම අමතර දෙයක් විදිහටයි ඔයාලට මේ අවස්ථාවේදී කිව්වේ. ඉතින් අපි මේ විදිහට කරු රේඛාව ඇඳ ගැනීම සඳහා අවශ්‍ය ප්‍රමාණය පහත් කරගෙන මේ විදිහට ලක්ෂයක් ඇඳ ගන්නවා පහලින්. ඒ විදිහට ලක්ෂයක් ඇඳගත්තට පස්සේ ඊළඟට අපිට පුළුවන් මේ කෙළවරේ සිට අපිට කරුව ඇඳ ගැනීම සඳහා අවශ්‍ය ප්‍රමාණය ලකුණු කරගන්න. ඒ සඳහා මම අද අඟල් 3ක ප්‍රමාණයක් තමයි මේ කෙළවරේ සිට අරගන්නේ. ඉතින් අඟල් 3ක ප්‍රමාණයක් ඕනම කෙනෙකුට ඇති සාමාන්‍ය ශරීරයක් තියෙන ඕනම කෙනෙකුට අඟල් 3ක වගේ ප්‍රමාණය ඇති. ඉතින් ඒ විදිහට අඟල් 3කුත් ඒ පැත්තෙන් ලකුණු කරගෙන මම මෙන්න මේ විදිහට ඉන රේඛාවටම ඒ ලක්ෂය යා කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට ඒ කොටස දකින්න තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් කලිසමක් අඳින විදිහට මෙන්න මේ වගේ කරු රේඛාව ඇඳ ගැනීම සඳහා අපි මේ කොටස L හැඩය ඇඳගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉහළට අඟලක් වගේ ලකුණු කරලා කරුව ඇඳ ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට කරුවත් ඇඳගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ කොටස අපිට දකින්න තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් අපිට අවශ්‍ය කලිසමේ උස ලකුණු කරන්න. අපිට අවශ්‍ය කලිසමේ උස ලකුණු කිරීමේදීත් මෙන්න මේ විදිහට අපි ඉන රේඛාවේ සිට තමයි අපිට අවශ්‍ය උස ලකුණු කරගන්න ඕනේ. මේ විදිහට කලිසමේ උස ලකුණු කර ගැනීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ තවත් දෙයක් තමයි අපි මේ කලිසම සඳහා බෙල්ට් එකක් අල්ලා ගන්නවා නම් ඉනට බෙල්ට් එකක් අල්ලා ගන්නවා නම් අපි එතකොට ඒ බෙල්ට් එකේ උස ප්‍රමාණයත් මේ කලිසම සඳහා අපිට එකතු වෙනවා. ඉතින් අපි ඒ ප්‍රමාණය මෙහිදී අඩු කරගන්න ඕනේ. ඒක මම ඔයාලට උදාහරණයකින් පැහැදිලි කළොත් අපි කලිසමේ උස අපිට අඟල් 34ක් අවශ්‍ය වෙනවා නම් එතකොට අපි ඉනට අඟල් 2ක වගේ බෙල්ට් එකක් අල්ලා ගන්නවා නම් එතකොට අපිට ඒ අඟල් 34න් ඒ කලිසමේ බෙල්ට් එකේ ප්‍රමාණය වන අඟල් 2ක ප්‍රමාණය අඩු කරගන්න ඕනේ. එතකොට අඟල් 32ක් තමයි ලැබෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි ඒකට තවත් එකතු කරගන්න ඕනේ වාටිය නමලා මහ ගන්න අවශ්‍ය වන ප්‍රමාණය. ඉතින් ඒ විදිහට තමයි අපි උස හදාගන්නේ. අද මට මේ කලිස්ම සඳහා අවශ්‍ය වන උස ප්‍රමාණය මේ විදිහට අවශ්‍ය වෙනස්කම් සිදු කරගෙන ඉන රේඛාවේ සිට තමයි මම මුලින්ම අවශ්‍ය උස ප්‍රමාණය ලකුණු කරගන්නේ. ඒ විදිහට ඒ ලක්ෂයක් ලකුණු කරගත්තට පස්සේ ඒ ලක්ෂය දක්වා මම මේ ඉහළම කෙළවරේ සිට අවශ්‍ය ප්‍රමාණය වටයටම ලකුණු කරගන්නවා. ඒ විදිහට ලකුණු කරගනිද්දී අපිට වටේටම එකම ප්‍රමාණයට වරදින්න නැතුව ලකුණු කරගන්න පුළුවන් නිසා අනිවාර්යෙන් ඔයාලත් මේකේ වටේටම ලකුණු කරද්දී අනිවාර්යෙන්ම ඉහළම කෙළවරේ සිට ඒ අවශ්‍ය උස ප්‍රමාණය ලකුණු කරගන්න ඕනේ. ඒ විදිහට වටයටම ලකුණු කරගත්තට පස්සේ මට පුළුවන් මෙන්න මේ විදිහට අපිට එන්න ඕනේ ප්ලේයාර්ඩ් හැඩය ඇඳගන්න. මේ විදිහට ඒ කොටස ඇඳගත්තට පස්සේ අපිට මේ කොටස කපා ගන්න තමයි තියෙන්නේ. ඉතින් කපා ගන්න කලින් ඔයාලා අනිවාර්යෙන්ම මෙන්න මේ විදිහට මැහුම් වාසි අඟල් භාගයක් ඉහළට ලකුණු කරගන්න ඕනේ. ඒ විදිහට ලකුණු කරගත්තේ නැත්නම් අපිට මේ කලිසමේ
උස මදි වෙනවා. ඉතින් මේ විදිහට ඉහළින් මැහුම් වාසී අඟල් භාගයක ප්‍රමාණයක් අපි ලකුණු කරගන්නේ අපිට ඉහළට අල්ලා ගැනීම සඳහා අවශ්‍ය වන පටි කොටස අල්ලා ගැනීම සඳහා තමයි. ඒක මෙන්න මේ විදිහට ඉහළින් ලකුණු කරගෙන ඊට පස්සේ මේ කොටස කපා ගන්න තමයි මට දැන් තියෙන්නේ. මේ කොටස කපා ගැනීමේදී සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට අපි කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලත් මෙන්න මේ වගේ ඉහළින් අපි තියාගත්ත අඟල් භාගයේ මැහුම් වාසිය ළඟින් කපා ගන්න. ඒ විදිහට කපාගෙන ඊට පස්සේ මේ විදිහට කරුව ළඟිනුත් කපා ගන්න තමයි තියෙන්නේ. ගොඩාක් පහසුවෙන් කරගන්න පුළුවන් මේ කලිසම අපිට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාලට මේක කරගනිද්දී. ඉතින් ඒ විදිහට කපාගත්ත කලිසම තමයි දිග හැරියට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට දකින්න තියෙන්නේ. ඒ විදිහට දිගහැරගෙන මුලින්ම මම මෙන්න මෙතන මේ තියෙන නැම්ම කොටස කපාගෙන මේක කොටස් දෙකක් බවට පත් කර ගන්නවා. එහෙම නැත්නම් අපිට මේක මහ ගනිද්දී මේක පැටලෙන නිසා. ඉතින් ඒ වගේ කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ මම පෙන්නන විදිහට මේ කොටස් දෙක මුලින්ම මසා ගන්න. ඔයාලට මේක මෙන්න මේ විදිහට මම මාක් කරලා පෙන්නන්නේ ඔයාලට හොයාගන්න අපහසු වෙයි කියලා. ඉතින් මෙන්න මේ මම පෙන්නපු කොටස් දෙක ඔයාලට හොඳ පිට තියාගෙන කන පිට පැත්තෙන් මුලින්ම අඟල් භාගයට මහ ගන්න ඕනේ. මේ විදිහට තමයි අපි සාමාන්‍යයෙන් කලිසමක් කරගනිද්දී ඕනෑම කලිසමක මුලින්ම මෙන්න මේ කොටස තමයි මහගන්නේ. ඉතින් අද මම මේ කලිසම මේ විදිහට කඩදාසියකින් කියලා දෙන නිසා තමයි මේ විදිහට මම ස්ටෙප්ලර් කරගෙන අරගෙන ආවේ. ඔයාලට දැන් මේක පැහැදිලි කරන්න ඕන නිසා තමයි මම මේ විදිහට ස්ටෙප්ලර් කරගෙන මේක අරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට කරගත්තට පස්සේ අපි සාමාන්‍ය කලිසමක් කරන විදිහටම මෙන්න මේ විදිහට කලිසම හරවා ගන්නවා. ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. අපි මේ මූට්ටු කරගත්ත කොටස් දෙක ඉදිරිපසට සහ පිටුපසට යන විදිහට ඒ මූට්ටුව මැද්දට තියෙන විදිහට තමයි අපි මේ දේ කරගන්නේ. මෙන්න මේ විදිහට තියාගත්තට පස්සේ ඊළඟට අපිට පුළුවන් මුලින්ම මෙන්න මේ කොටස මසා ගන්න. මුලින්ම මේ කොටස මසා ගත්තට පස්සේ අපිට පුළුවන් ඊළඟට කලිසමේ වාටිය කොටස මසා ගන්න. ඒ විදිහට මෙන්න මේ කොටස් දෙකත් අපිට කකුල් දෙකේ වාටි දෙකත් මසා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේ කොටස් ටික අපි මසා ගන්න අනුපිළිවෙල වන්නේ. ඒ කොටස් සියල්ලම මසාගෙන ඊළඟට අපිට අවසාන වශයෙන් මේ කලිසමේ කරන්න තියෙන්නේ ඊනට බෙල්ට් එකක් අල්ලා ගැනීමයි. මේ විදිහට බෙල්ට් එක මසා ගැනීම සඳහා අඟල් 3ක් පමණ පළල රෙදි කොටසක් තමයි ඔයාලා අරගන්න ඕනේ. ඒ විදිහට අඟල් 3ක් පළල කොටසක් අරගත්තට පස්සේ අපිට අඟලක් පළල තමයි අපේ කලිසම සඳහා අල්ලන පටියට අවසාන වශයෙන් ඉතිරි වන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි ගන්න පටි කොටසේ දිග හොයාගන්න විදිහ තමයි මම ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මේ විදිහට එක කෙලවරකින් පටි කොටසක් තියාගෙන මෙන්න මේ වගේ කලිසමේ ඉන වටේටම යන විදිහට අපි මේක තියලා බලන්න ඕනේ. මෙන්න මේ විදිහට තියාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් අනිත් කෙලවර දක්වා ගිහිල්ලා තවත් වැඩිපුර අඟලක පමණ ප්‍රමාණයක් තියාගෙන මේ කොටස කපලා අවසන් කරගන්න. ඉතින් ඒ විදිහට වැඩිපුර අඟලක ප්‍රමාණයක් අපි තියාගන්නේ මේක දෙපැත්තෙන් මූට්ටු කර ගැනීම සඳහා තමයි ඒ කොටස තියාගන්නේ. අඟල් භාගයේ බැගින් මැහුමක් ගහ ගැනීම සඳහා තමයි ඒ කොටස තියාගන්නේ. ඉතින් මේ විදිහට පටි කොටසත් කපා ගත්තට පස්සේ අපිට පුළුවන් මුලින්ම මෙන්න මේ විදිහට අපි තියාගත්ත අඟල මේ කොටස් දෙකෙන් අඟල් භාගයේ බැගින් මෙහිලා යන විදිහට මහ ගන්න. ඒ විදිහට මහගත්තට පස්සේ ඔයාලට මේ පේන විදිහට තමයි මේ පටි කොටස දකින්න තියෙන්නේ. මේ කොටස අපි කොහොමද බලමු අපේ කලිසමට අල්ලාගන්නේ කියලා. මෙන්න මේ වගේ කලිසමේ හොඳ පිට පැත්තට පටියේත් හොඳ පිට පැත්ත තියාගෙන අපි මුලින්ම අඟල් භාගයට මහ ගන්න තමයි තියෙන්නේ. ඒ විදිහටම ඉන වටටම අපි අඟල් භාගයට මේ විදිහට මහගෙන යනවා. ඉතින් ඒ විදිහට මහගෙන අපිට මේ කොටස උඩට හරව ගන්න පුළුවන්. ඒ විදිහට උඩ පැත්තට හරවා ගත්තට පස්සේ මෙන්න මේ ඔයාලට පේන විදිහට තමයි මේ පටි කොටස දකින්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ඉනට අල්ලාගත්තේ පටි කොටස මෙන්න මේ වගේ අඟල් භාගයක් මුලින්ම හීනියට වාටියක් වගේ නැමෙන විදිහට නවාගෙන නැවත වතාවක් දෙකට නවා ගන්න. ඒ විදිහට කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අඟල් භාගයක් ඇතුළට නැවිලා නැවත වතාවක් අඟලක් ඇතුළට නැවුනට පස්සේ අඟලක් පළල පටි කොටසක් තමයි අපිට මෙතන දකින්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි අපි අඟල් 3ක් ගත්ත පටි කොටස අඟලක පටි කොටසක් බවට පත් වෙන්නේ අවසානයේ මහලා ඉවර වෙද්දී.
ඉතින් ඒ විදිහට ඇතුළට නවාගෙන මහගත්තට පස්සේ අපි මහලා අවසානයේ පුංචි ප්‍රමාණයක් ඉතිරි වෙන විදිහට තමයි මහ ගන්න ඕනේ ඉලාස්ටික් කොටසක් රිංගවා ගැනීම සඳහා. ඒක ඔයාලා මේ වන විටත් දන්නවා. අපි සාමාන්‍යයෙන් ඉනට ඉලාස්ටික් එකක් රිංගවා ගන්නා විදිහට ඊට පස්සේ අපිට පුළුවන් හැට්ට කටුවක ආධාරයෙන් ඉලාස්ටික් කොටස රඳවාගෙන මේක මහලා අවසන් කරගන්න. ඉතින් ගොඩාක්ම පහසුවෙන් අපිට මේ දේ කරගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ ඉලාස්ටික් කොටසක් අල්ලා ගැනීමේදීත් හැමෝම අහන ප්‍රශ්නයක් තමයි මේකට ගන්න ඕනේ ඉලාස්ටික් වල දිග කොහොමද කියලා. ඉතින් ඉලාස්ටික් එකක දිග අපිට මෙහෙමයි කියලා හරියටම කියන්න බෑ වීඩියෝ එකකින් වීඩියෝ එකට. මොකද මේ දිග ප්‍රමාණය කෙනාගේ ශරීරවල හැටියටත් වෙනස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර ඉලාස්ටික් වර්ගවල ගුණාත්මක භාවය අනුවත් ඒක ඇදෙන ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් මම දල අදහසක් කියන්නම් කලිසමක් වගේ ස්කර්ට් එකක් හරි මහගනිද්දි ඉලාස්ටික් කොටසක් ගන්නවා නම් සාමාන්‍යයෙන් අපේ ඉනවට ප්‍රමාණයට වඩා අඟල් 3-4ක් වගේ අඩුවෙන් ගන්න. ඔයාලා ටික කාලයක් මැහුම් කරගෙන යද්දී ඒ ලබා ගන්න අත්දැකීමුත් සමග ඔයාලට තේරෙයි ඉලාස්ටික් අපි යොදා ගන්න ප්‍රමාණ කොහොමද වෙනස් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක සම්පූර්ණයෙන් නැරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. වෙනද වගේම අදත් ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාලා වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලාත් ඔයාලට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම මැහුම් with රුවි මගේ YouTube නාලිකාවත් එක්ක හැමදාමත් එකතු වෙලා ඉන්න හැමදාමත් මට කමෙන්ට් කරන ලයික් කරන ඔයාලා හැමෝටමත් ගොඩාක් ආදරේ හැමදාමත්. ඒ නිසා නැවතත් ඉක්මනින්ම වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්න එනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. අදට මම මෙතනින් නවතින්නම්.